'Cause I've been living life right like I could just die any minute. Going for a ride down the side, PCH, country limit. I don't need a guide, follow lights. සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන්න කැමති වෙනද වගේම අදත් ඊමාවතත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් මං අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මම පාවිච්චි කරපු බයිසිකලේ කොහොමද අලුත් බයිසිකලයක් විදියට රිපෙයාර් කරගත්තේ කියලා. අපි යමු වීඩියෝ එකට. මේ බයිසිකලේ රිපෙයාර් කරන වෙලාවේ මට ලොකු අයිඩියා එකක් තිබ්බේ නෑ මේ බයිසිකලේ ගැන වීඩියෝ එකක් කරන්න ඕන කියලා. ඒත් මේක රිපෙයාර් කරලා ඉවරුණාට පස්සේ තමයි මට අදහසක් ආවේ මේ ගැන වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා. මේ බයිසිකලේ මුලින්ම තිබුණේ රතු පාට සහ සුදු පාට කියන පාට දෙක. මම ඒක ඔරෙන්ජ් රෙඩ් සහ කළු කියන පාට දෙකට වෙනස් කරගත්තා. බයිසිකලේ මම කලින් පාවිච්චි කරනකොට ගියර්ස් හයි කරලා තිබ්බේ නෑ. පිටිපස්සේ තනි වීල් එකක් තමයි තිබ්බේ. මං ඒකට ගියර් 6ක වීල් සෙට් එකක් සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ බයිසිකලේ පැඩල් එකත් එක්ක තියෙන වීල් එක ගෙවිලා තිබ්බේ. ඒක රීප්ලේස් කරා. ඊට පස්සේ ඒත් එක්කම චේන් එකක් දැම්මා. සහ ගියර් අලුතින් හයි කරපු හින්දා ගියර් ලීවර් එකක් දැම්මා. ඔය දේවල් ටික තමයි මම බයිසිකලේට අලුතින් එකතු කරලා තියෙන්නේ. අනිත් ඔක්කොම දේවල් බයිසිකලේ කලින් ඉඳන්ම තිබ්බ දේවල් තමයි. මම මුලින්ම බයිසිකලේ කොටස් ටික ගලවලා වෙන් කරගත්තා. හැන්ඩල් එක, රෝද දෙක, බ්‍රේක් පෑඩ්ස් මේ ඔක්කොම. ඊට පස්සේ මම මේ බයිසිකලේ චැසි එක හොඳට ලාම්පු තෙල් දාලා පිහි දැම්මා. ඊට පස්සේ මම 120 වැලිකොලේ පාවිච්චි කරලා හොඳට බයිසිකලේ වැලිකොල අල්ලගත්තා. පරණ ටූත් බ්‍රෂ් එකක් පාවිච්චි කරලා මේ බයිසිකලේ පිරිසිදු කරන්න ටිකක් අමාරු දැන් පිරිසිදු කරගත්තා. ස්පෝක් අතර බ්‍රේක් පෑඩ්, ඊට පස්සේ ෂොකට් එක, ඒ ඔක්කොම දේවල් මම පිරිසිදු කරගත්තා. බයිසිකලේ මේ විදියට පිරිසිදු කරද්දී ඕගොල්ලන්ට පොඩි දෙයක් කියන්න ඕන. මුලින්ම රෙදි කෑල්ලක ලාම්පු තෙල් පොඟවලා බයිසිකලේ හොඳට පිහිදාන්න. පිහිදාන්න අමාරු තැන් ටූත් බ්‍රෂ් එකක ලාම්පු තෙල් පොඟවලා සුද්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ හොඳ වියලි රෙදි කෑල්ලකින් හොඳට පිහිදා ගන්න ඕන. ඊට පස්සේ තමයි අපි බයිසිකලේ වැලිකොල අල්ලන්න පටන් ගන්න. මේ විදියට වැලිකොල අල්ලලා ආයිත් හොඳ රෙදි කෑල්ලකින් පිහිදා ගන්න. ඊට පස්සේ තමයි අපි පේන්ට් එක ස්ප්‍රේ කරන්නේ. මේ විදියට බයිසිකලයක් රිපෙයාර් කරද්දී අනිවාර්යෙන්ම ඕගොල්ලෝ කරන්න ඕන දෙයක් තමයි මේ බයිසිකල් බෝල වලට ග්‍රීස් දාන එක. ඉතින් මමත් මේ බයිසිකලේ ඉස්සරහා හැන්ඩල් එක ගාව තියෙන බයිසිකල් බෝල සෙට් එකට සහ රෝද දෙකේ තියෙන බයිසිකල් බෝල වලට ආයිත් ග්‍රීස් දාගත්තා. මට ඒකට යාළුවෙක්ගෙන් ලොකු සපෝට් එකක් හම්බුණා. තිවංක මේ වෙලාවේදී මතක් කරනවා. මම මෙතනදී මේ බයිසිකලේට ස්ප්‍රේ කරන්න පාවිච්චි කරේ මෙන්න මේ පේන්ට් වර්ග තුන. එකක් මම පාවිච්චි කරා ඔරෙන්ජ් රෙඩ් එක, ඊට පස්සේ මැට් බ්ලැක් එක, ඊළඟට මෙන්න මේ ලැක එක මම පාවිච්චි කරා. මේ ලැක එක ගහනකොට මතක තියාගන්න ඕනේ අපි බයිසිකලේ ස්ටිකර් කරාට පස්සේ තමයි මේ ලැක එක ස්ප්‍රේ කරන්නේ. එතකොට ස්ටිකරුත් බයිසිකලේට හොඳට සීල් වෙනවා. මම මෙතනදී ඔරෙන්ජ් රෙඩ් එක පාවිච්චි කරේ බයිසිකලේ චැසි එකට. මම මෙතනදී මැට් බ්ලැක් එක පාවිච්චි කරේ බයිසිකලේ හැන්ඩල් එකට, ෂොකට් එකට, බ්‍රේක් කොටස් වලට, මජ්ජාඩ් වලට සහ බයිසිකලේ ස්ටෑන්ඩ් එකට. ඕගොල්ලෝ දැකලා ඇති බයිසිකල් වල පිටිපස්සේ දැති වීල් සෙට් එක ගාව සුදු පාට ප්ලේට් එකක් තියෙනවා. ඒත් මගේ බයිසිකලේ ඒ වගේ ප්ලේට් එකක් තිබ්බේ නැහැ. මම ඒකට කරේ පරණ අයිස්ක්‍රීම් පෙට්ටි පියනක් අරගෙන ඒක රවුම් හැඩයට කපලා කළු පාට ස්ප්‍රේ කරලා මේ විදියට බයිසිකලයට සම්බන්ධ කරගත්තු එක. මේ බයිසිකලේ රිපෙයාර් කරන්න මට වැය වෙච්ච මිල ගණන් ගැන ඕගොල්ලොන්ට අදහසක් ගන්න ඕන හින්දා ඒ මිල ගණන් කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් දාන්නම්. ඉතින් ලංකාව කියන්නේ ගොඩාක් හොඳට මිනිස්සු ගැන හොයලා බලන පාලකයෝ ඉන්න රටක් හින්දා අපිට කලින් බයිසිකල් රිපෙයාර් කරපු මුදලට වැඩිය දෙතුන් ගුණයක් අපිට දැන් වැය කරන්න සිද්ධ වෙනවා බයිසිකලයක් රිපෙයාර් කරන්න යද්දි. ඉතින් මම මේ වීඩියෝ එක අරගෙන ඉන්න හිතුවේ මේ දවස්වල බයිසිකල් රිපෙයාර් කරන කවුරු හරි ඉන්නවනම් ඒගොල්ලොන්ට මේ වීඩියෝ එක බලලා අදහසක් ගන්න පුළුවන් හින්දා. වීඩියෝ එක මේ වෙනකම් බැලුවනම් පොඩි ඉල්ලීමක් කරන්නම් ඕගොල්ලොන්ගෙන්. ඊමාවත YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඕගොල්ලොන්ගේ යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක share කරන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයිත් හම්බ වෙනකම් ගිහින් එන්නම් අදට. සුබ දවසක් හැමෝටම.